Hello guys, welcome back to my YouTube channel. Today also I'm going to talk about a huge violent crime committed in Sri Lanka. අපේම රටේ සිද්ධ වුණ අහස පොළව නුහුලන ඉතාම අමානුෂිකාන්දමින් සිද්ධ වූ විශාල අපරාධයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. වීඩියෝ එකට යන්න කලින් පොඩි ප්‍රශ්නයක් අහන්නද? මොකක්ද මේ අපරාධයක් කියන්නේ? අපරාධයක් කියන්නේ ඕනෑම ඉලීගල් ඇක්ටිවිටි එකකට. ඒ කියන්නේ නීත්‍යානුකූල නොවන ක්‍රියාවකට. ඉතින් මේ හෝකන්දර සය පුද්ගල ඝාතනය. හෝකන්දර අමරගොඩ නම් ගමේ නිවසක බොහෝම සරල පවුලක් ජීවත් වුණා. පියාගේ නම ලලන දාස නොහොත් මාටින් පෙරේරා. ඔහුට ඉඩකඩම්, පොල්වතු, කුඹුරු ඒ වගේම කුඩා වෙළඳසැලක්ද තිබුණ හින්දා ඔහු රැකියාවක නිරත වුණේ නැහැ. මවගේ නම සිරියාවතී පෙරේරා. ඇය වෘත්තියෙන් ඉංග්‍රීසි ගුරුවරියක් වුණා. යහමින් සල්ලි භාග්‍ය තිබුණ නිසා ඇයද රැකියාවක නිරත වුණේ නැහැ. ඉතින් ඇය හරිම උගත් කාන්තාවක්. ඇයට හැම විටම ඕන වුණේ තමන්ගේ දරුවන් 4 දෙනා උගන්නලා උගතුන් කරලා යහමගට ගන්න. පළමු දරුවා දියණියක්. ඇය නමින් චන්ද්‍රා පියංගනී. ඇය ලේක් හවුස් සමාගමේ ගිණුම් ලිපිකාරිනියක් වශයෙන් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඩිප්ලෝමා පාඨමාලාවකුත් හදාරමින් ඉඳලා තියෙනවා. ඉතින් පවුලේ එකම පිරිමි දරුවා වුණ නිශ්ශංක විත්තානගේ තමයි පවුලේ දෙවනි දරුවා. මෙම පවුලේ තෙවනි දියණිය වූ චිත්‍රා දයාංගනී නීති උපාධිය සහ කළමනාකරණ උපාධිය හදාරමින් ඉඳලා තියෙනවා. ඇය තමයි මේ පවුලේ හිටපු රූමත්ම ලස්සනම දියණිය. මෙම රූමත්කම නිසාම මෙම ඝාතන සිද්ධියේ ප්‍රධාන සැකකරු වූ උක්කුවා යන තැනැත්තා මෑට මුල ඉඳන්ම ඇහැ ගහගෙන ඉඳලා තියෙනවා. පවුලේ බාල්ම දියණිය වූ නයනා දමයන්ති ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ගණකාධිකාරී පාඨමාලාවකට තේරීපත් වී ඉඳලා තියෙනවා. මොවුන්ගේ නිවස අසල පදිංචිව සිටි අමරදාස නම් තැනැත්තා සමග මේ ලලන දාස සහ සිරියාවතී නිතරම ආරවුල් ඇති කරගෙන තියෙනවා. කොච්චර ආරවුල් ඇති කරගෙනද කිව්වොත් අමරදාසට විරුද්ධව මොවුන් මහාධිකරණයේ නඩු 20ක් පමණ ගොනු කර තිබෙනවලු. ආරවුල් වලට හේතු වෙලා තියෙන්නේ මේ අමරදාස මොවුන්ගේ නිවසේ වත්ත මැදින් නීති විරෝධී මත්පැන් එහාට මෙහාට ප්‍රවාහනය කරලා තියෙනවා. ඒ වගේම හරකුන් දක්කාගෙන ගොස් තිබෙනවා. ඒ වගේම ඉඩම් ආරවුල් ඇති වෙලා තියෙනවා මොවුන්. ඉතින් මෙම ආරවුල් නිසා ළමයින්ගේ අධ්‍යාපන කටයුතු වලට බාධා වීමත් මේ ආරවුල් ඇති වෙන්න ගොඩක්ම හේතු වුණා. ඊටත් වැඩිය මේ අමරදාස ළඟ වැඩ කරන ගෝලයෝ මේ ලලනදාසගේ දියණියන්ට අනවශ්‍ය විහිළුතාලු කිරීම නිසා මේ ආරවුල් දුර දිග ගිහින් තියෙනවා. ඉතින් දියණියන් දෙනෙක් ඉන්න පවුලක මේ වගේ වත්තක් මැදින් එහාට මෙහාට පිරිමින් යද්දී අපිත් ඒකට කොහොමත් කැමති වෙන්නේ නැහැ. ඉතින් මොකද දෙමව්පියන්ගේ වගකීම එම ගැහැණු දරුවන් විශේෂයෙන්ම ගැහැණු දරුවන් ආරක්ෂා කරගන්න ඕනේ හින්දා තමයි එයාලා මෙහෙම රණ්ඩු ඇති වෙලා තියෙන්නේ. නමුත් මෙහෙම රණ්ඩු උනාට මේ ලලන දාස සහ සිරියාවතී උත්සාහ කරලා තියෙන්නේ මේවා නීතියෙන් බේරගන්න. ඒක තමයි මොවුන් අමරදාසට විරුද්ධව නඩු දාලා තියෙන්නේ. එදා 1999 පෙබරවාරි 10 වෙනිදා හරිම මූසල දවසක්. මේ ලලනදාසගේ නිවස අසල සිටි අසල්වාසී කාන්තාවක් ඇයගේ ඥාතියෙකුට දුරකථන ඇමතුමක් දීලා පවසලා තියෙනවා ලලනදාසගේ නිවස අසලින් විටින් විට විලාප ශබ්ද ඇසෙන බව. ඉතින් එම ඥාතියා විසින් මේ බව තලංගම පොලිසියට දැනුම් දෙනවා. පොලිසිය රාත්‍රී 8:00ට පමණ ලලනදාසගේ නිවසට පැමිණෙන විට ලලනදාසලාගේ වත්ත පුරාම ගම්වාසීන් රැස් වෙලා සෙනඟ පිරීලා ඉඳලා තියෙනවා. මෙහි ඝාතන සිද්ධියෙහි පරීක්ෂණ කටයුතු සිදු කරලා තියෙන්නේ ප්‍රධාන පොලිස් පරීක්ෂක සුරවීර මහතා විසින්. ඉතින් ඔවුන්ට දකින්නට ලැබුණේ කුමක්ද?
මේ ලෝකේ ඉන්න කිසිම මිනිහෙක් සියසින් දකීමට කැමති නැති හරිම අමානුෂික විදිහට වද දීලා මරා දමලා තිබ්බ. ඇත්තන්ම කපා කොටා මරා දමලා තිබ්බ ලලන දාසගේ මුළු පවුලම තමයි පොලිසියට දකින්නට ලැබුණේ. ඉතින් එදා දිනේ සිදු වූ සිද්ධිය කුමක්ද වෙන්න ඇත්තේ? එදා උදේ සිරියාවතී තම වැඩිමල් දියණිය වන චන්ද්‍රා පියංගනී සමග අමරදාසට විරුද්ධව විභාග වෙමින් පැවැත්වුණු නඩුවකට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ නිවසේ උදේ රැඳී සිටියේ ලලන දාසත් නිවසේ රූමත්ම දියණිය කියලා මම කිව්ව චිත්‍රා දයාංගනීත් ඒ වගේම බාලම දියණියත් එළියේ මොකක් හරි වැඩක් කර කර ඉඳලා තියෙනවා. ඉතින් මේ පවුලේ පිරිමි දරුවව නිශ්ශංක විතානගේ රැකියාවට ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ අවස්ථාව තමයි මේ පාපතරයන් අවස්ථාවක් කරගන්නේ. Tamanගේ භයානක සිතුවිල්ල ක්‍රියාවට නංවන්න. ඔවුන් නිවසට පැමිණිලා මේ පවුලම විනාශ කරන්න දානවා. මෙම සාපරාධී ඝාතන සිද්ධියේ ඇසින් දුටු සාක්ෂිකරු ඒ කියන්නේ එකම ඇසින් දුටු සාක්ෂිකරු වන ජොන්ටි නැමැත්තා පවසලා තියෙන අයුරින් මොහු අවස්ථා 3කදී මෙම අපරාධය වෙන දවසේ මේ ගෙදරට ගිහින් තියෙනවා. මොකද මේ අපරාධයේ හවුල්කරුවෙකු වන අපරාධකරුවෙකු වන අනුර කියන තැනැත්තා මොහුගේ යාළුවෙක්. ඉතින් ඔහුගේ ආරාධනයකින් මොහු සිගරට් පෙට්ටියකුත් අරගෙන ඒ ගෙදරට ගිහින් තියෙනවා. පළවෙනි වරටම ඔහු ගිහින් තියෙන්නේ පස්වරු 2කට පමණ. ඉතින් යනකොට ඔහුට මොනවද දකින්න ලැබුණේ? පළමුවෙන්ම දක්නට ලැබුණේ ලලන දාසගේ ගෙල ලණුවකින් සිර කරලා ඔහුව මරණයට පත් කරලා ඒ අසල තිබ්බ විශාල වී ගබඩා කරන ලී පෙට්ටියක ඔහුගේ නිසල සිරුර දමා තිබ්බ අයුරු. ඊට පැයකට පමණ පසු නිවසේ මුළුතැන්ගේ සිට නිවස තුරට පැමිණෙන අතරමඟදී මරා දමන ලද නිවසේ සිටිපු බාලම දියණිය නයනා දමයන්ති. ඇයට අවුරුදු 19ක් 20ක් පමණ ඇති. ඇයව දැකලා තියෙනවා නිවස පිටුපස තිබූ අත්හැර දැමූ වැසිකිළියක් තුළ ගෙල වෙන්වනසේ කපලා ඇයව මරලා දාලා තියෙනවා. ඉතින් ඔහු දෙවන වර මේ නිවසට යන්නේ පස්වරු 3:00 පමණ. එතකොට ඔහුට දැක්කෙන්න පුළුවන් වෙලා තියෙනවා අර උදේ නඩු විභාගයකට සහභාගී වෙලා නිවසට පැමිණෙද්දිම සිරියාවතීව උඩුබැලි අතට තියලා ගෙල සිර කරලා යකඩ ඉන්නකින් ඇනලා බෙල්ලට නිවසේ දොරකඩ ළඟම මරා දමා තිබ්බ අයුරු. ඉතින් ඇය අසලම ඇයගේ වැඩිමල් දියණිය වන වයස අවුරුදු 29ක් 30ක් පමණ වන චන්ද්‍රා පියංගනීද කපා කොටා ඝාතනය කරලා ඇගේ සිරියාවතීගේ සිරුර අසලම දමලා තියෙනවා තමයි මේ ජෝන්ටිට දකින්න ලැබෙලා තියෙන්නේ. තුන්වන වරට ඔහු සවස් 6ට පමණ මේ නිවසට ගිහින් තියෙනවා. එතකොට ඔහුට දකින්න ලැබිලා තියෙන්නේ නිවසේ රූමත්ම දියණිය වන අර චිත්‍රා දයාංගනී කියලා මම කිව්වේ පවුලේ ලස්සනම දියණිය වන ඇයව අර උක්කුවා කියන එක්කෙනා නිතරම හැගහගෙන හිටියා කියලා කිව්වේ. ඉතින් ඇයව මේ පාපතරයන් විසින් මුලින්ම මරන්නේ නැතුව කාමරයකට අරගෙන ගිහලා ඇඳක ගැට ගහලා සමූහ දූෂණයට ලක් කරනවා. ඉතින් ජොන්ටි පවසලා තියෙනවා ඔහු පළමු වරට මේ නිවසට යද්දී මේ නිවසේ සිදුවන කිසි දෙයක් දැනගෙන හිටියේ නැහැ කියලා. ඊට පස්සේ මොවුන් මේ චිත්‍රාව දූෂණය කරන අයුරු සමූහ දූෂණය කරන අයුරු දැකලා ඔහු එතනින් ඉවත් වෙලා ගියා කියලා තමයි ජොන්ටි කියන්නේ. ඉතින් මේ හිතක් පපුවක් නැති පාපතරයන් විසින් චිත්‍රාව දූෂණයට ලක් කරලා ඒ කාමරයේම තිබ්බ දොර උළුවස්සේ ඇයව මරලා ලණුවකින් එල්ලනවා. ඉන්පසු මොවුන් කළා තියෙන්නේ නිවසේ එකම පිරිමි දරුවා ගෙදරට එනකම් මොවුන් මේ නිවස තුලම බිස්කට් වැනි ආහාර ගනිමින් කිසිවක් සිදු නොවුණු ලෙසින් විනෝද වෙමින් ඉඳලා තියෙනවා. ඉතින් බලන්න මේ අපරාධකාරයෝ ටික හරිම සැහැල්ලුවෙන් මේ අපරාධයේ කොටසින් කොටස ඉවර කරන්න හැටි.
උන දේවල් කිසිවක් නොදන්න නිශ්ශංක රැකියාව ඉවර වෙලා රාත්‍රී 8ට පමණ නැවත නිවසට පැමිණෙනවා. නිවස ඇතුළට ගියාට පස්සේ ඔහු දකිනවා නිවසේ පොළව සම්පූර්ණයෙන්ම ලේ විලක් වෙලා තිබෙන අයුරු. ඔහු ඒක දැකලා බය වෙලා කර කියා ගන්න දෙයක් නැතුව අක්කර 8ක් පමණ විශාල පොල් වත්ත මැදින් දුවන්න පටන් ගන්නවා. ඒත් ඔහුට වැඩි දුරක් දුවන්න වෙන්නේ නැහැ. මේ අමරදාස කඩුවක් දාතේ අරගෙන සැඟවී බලා සිටනවා වෙනකම්. නමුත් ඔහු අමරදාසත් සමග හොඳ සටනක් දෙනවා. ඉතින් ඔහු මිය යන්නේ අමරදාසගේ එක කඩු පහරකින් ඔහු මිය යනවා. මිය යන්නේ අමරදාසවත් මරාගෙනම මැරෙමින්. මොවුන් දෙදෙනාගේ සිරුරු පොල්වත්තේ අගලක තිබිලා හමු වෙලා තියෙනවා. ඉතින් නිශ්ශංකගේ සිරුර අසලම මේ අමරදාසගේ මරණාසන්න සිරුරත් පොලිසියට හමු වෙලා තියෙනවා. මොවුන්ගේ සිරුරු බාර ගැනීම එයාලගේ නෑදෑයන් විසින් ප්‍රතික්ෂේප කරලා තියෙනවා. මොකද බය නිසාත් විශාල වියදමක් දැරීමට සිදුවන නිසා. ඉතින් දින 3කට විතර පස්සේ මෙම මරණය සිදු වුණු වත්තේම කොනක මොවුන් වලලා දාලා තියෙනවා. ඉතින් පසුව ආරංචි වෙලා තියෙනවා ගම්වාසීන් විසින් මේ අපරාධකාරීන්ගේ නිවෙස් වලට ගිනි තියලා පුරුස්සලා තියෙනවා කියලා. ඇත්තටම මේ නෑදෑයින් කියන විදිහට මේ ගමේ මිනිස්සු හරිම සැරපරුෂ මිනිස්සුලු. ඒ වගේම අර එක්කෙනෙක්ට එක්කෙනෙක් නැති කාටවත් උදව්පදව් කරන්න කැමති නැති මිනිස්සුලු මේ ගමේ ඉඳලා තියෙන්නේ. කොටින්ම කිව්වොත් මල ගෙදරට වතුර ටික ලයිට් ගන්න වයර් එකක්වත් ඇද ගන්න උදව්වක් දීලා නැහැ මේ ගමේ මිනිස්සු. අනික විශ්වවිද්‍යාල සිසුවියන් පැමිණිලා තියෙන ඔවුන්ව ගණන් අරගෙනවත් නැහැ. ඒ වෙනකොට ලංකාවේ DNA තාක්ෂණය අත්හදා බලලා තිබුණේ නැහැ. ඉතින් මේ අපරාධයේ විශේෂත්වය වන්නේ ලංකාවේ පළමු වරට DNA තාක්ෂණය විධිමත්ව යොදා ගනිමින් කළ පළමු අපරාධ විශ්ලේෂණය මේ අපරාධය වීම. ඉතින් මේ නඩුව මහාධිකරණයේ අවුරුදු 10ක් පමණ විභාග වෙනවා. මෙහි පළමු සැකකරු වුණේ අමරදාසගේ ගෝලයා වන වයස අවුරුදු 19ක් විතර වයස උක්කුවා යන තැනැත්තයි. මෙහි දෙවන සැකකරු වන්නේ වයස අවුරුදු 25ක වන සම්පත් සිරිනන්දන නම් තැනැත්තා. මොහු අමරදාසගේ පුතාගේ යහළුවෙක් වෙනවා. මේ තෙවන සැකකරු වයස අවුරුදු 21ක් වන මහින්ද සිරිවර්ධන යන නැමැත්තා. මොහුත් අමරදාසගේ පුතාගේ යහළුවෙක් කියලා කියන්නේ. සිව්වන සැකකරු වන්නේ වයස අවුරුදු 17ක් වන අමරදාසගේ පුතා ගයාන් සුරංග. මෙම අපරාධ ස්ථානයෙන් සොයාගත්ත අපරාධ සිදු කිරීමට යොදාගත් මන්න, කැටි, ගල්ලීනි, කඩු වැනි උපකරණවල තිබ්බ ඇඟිලි සලකුණු, DNA සාක්ෂි, ඒ වගේම වෙනත් පරිවේශනීය සාක්ෂි මගින් මේ අපරාධකරුවන්ට දඬුවම් නියම කරනවා. මෙහි සිව්වන සැකකරුවන බාලවයස්කාර ගයාන් සුරංගට බාලවයස්කරුවෙකු වීම නිසා අවුරුදු 20ක සිට දඬුවමක් කිව වෙනවා. අනෙක් තිදෙනාට මරණ දඬුවම නියම කරනවා. 2018 දී මෙම ඝාතන සිද්ධිය ප්‍රධාන සැකකරු වන උක්කුවා අගුලකොළ පැලැස්ස මහාධිකරණයේදී තවත් මරණ දඬුවම නියම වූ වෙනත් රැඳවියන් දෙදෙනෙකුගේ අතින් ඝාතනය වෙනවා. බාල වයස්කරුවෙකු වූ ගයාන් සුරංග දැන් සිරගෙදරින් නිදහස් වෙලා සාමාන්‍ය ජීවිතයක් ගත කරනවා කියලා කියන්නේ. ඒක කොච්චර අසාධාරණද? ඒ වගේම අනිත් මරණ දඬුවම නියම වූ සැකකරුවන් දෙදෙනා දැනට රෝගී තත්ත්වයෙන් පසු වෙනවා කියලා ආරංචි මාර්ග ලැබිලා තියෙනවා. ලලන දාසගේ මුළු පවුලම මරලා විතරක් නතර වෙලා නැහැ. ඔවුන් ළඟ තිබ්බ රන් භාණ්ඩ ඔක්කොම කොල්ල කාගෙන තමයි ගිහින් තියෙන්නේ. ඒවා අතර වලලු ජෝඩු 8ක් තිබිලා තියෙනවා. ඒ වගේම ජෝඩු දෙකක් රත්තරන්ලු. ඒ රත්තරන් වල්ලු වල ඇතුල් පැත්තේ චිත්‍රා කියලා කැටයම් කරලා තිබිලා තියෙනවා. රන්මාලයක් සහ පෙන්ඩන්ට් එකක්. මේ පෙන්ඩන්ට් එකත් ඉංග්‍රීසි C අකුරේ හැඩයට හදපු පෙන්ඩන්ට් එකක්. මොවුන් සොරකම් කරලා තිබ්බ රත්රන් මුදු දෙකෙහිද එකක ඇතුල් පැත්තේ C අකුර කැටයම් කරලා තිබිලා තියෙනවා. ඉතින් මේ පවුලේ හිතවතෙක් අඳුනගෙන තියෙනවා. අනන්‍යතාවය තහවුරු කරගෙන තියෙනවා. මේ රත්රන් බඩු ලලන දාසලගේ රත්රන් බඩු කියලා. මුළු ලංකාවම මොහොතකට කම්පා කරපු
බිහිසුණු අපරාධයක් ගැන තමයි අද මම ඔයාලත් එක්ක කතා කරේ. ඉතින් මේ වගේ crime tales, mysterious stories ඉස්සරහටත් මම ඔයාලට අරගෙන එන්නම්. මගේ YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් අලුත් notifications ඔයාලට ලබා ගන්න පුළුවන්. So ඔයාලත් ඔයාලගේ ජීවිතේ නිතරම හොඳ තීරණ විතරක් ගන්න. එක තප්පරයක් ඇති බිහිසුණු දෙයක් සිද්ධ වෙනවා. Just make good choices, you guys. So, මම ගිහින් යනවා. සුබ දවසක්. ලලනදාසගේ ඉඩම පසුව රජයට පවරා ගන්න ලැබුවා. දැන් මෙහි ඡායාරූපය දැක්වෙන පරිදි යුද හමුදා කඳවුරක් ඉදිකර තිබෙනවා.